Hi cuties, welcome back to my YouTube channel. ඉතින් උදා වුණු අලුත් අවුරුද්ද ඔයාලා හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා මුලින්ම ප්‍රාර්ථනා කරන ගමන් අදත් අරන් ආවේ වෙනද වගේම මිල ගණන් එක්ක අපේ ස්ටෝර් එකට අලුතෙන් එකතු වුණ අයිටම්ස් වල වීඩියෝ එකක්. ඉතින් ඔයාලට ආරාධනා කරනවා අපේ වීඩියෝ එක දිගටම බලන්න කියලා. මේ වීඩියෝ එකෙත් ඔයාලට ලස්සන සහ කියුට් අයිටම්ස් ගොඩක් අපි ගෙනල්ලා තියෙනවා. ඉතින් ඔයා අපේ චැනල් එකට අලුත් කෙනෙක් නම් මං ඔයාලට කියන්නම් අපේ ස්ටෝර් එකේ මොනවද තියෙන්නේ කියලා. අපේ ස්ටෝර් එකේ තියෙන්නේ ඉම්පෝට් කරන ස්ටේෂනරි අයිටම්ස් සහ ෆැන්සි අයිටම්ස් තමයි අපි ගොඩක්ම කරන්නේ. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ ආදරණීයන්ට ගිෆ්ට් බොක්ස් හදලා යවන්න මේ ලස්සනම ලස්සන ස්ටේෂනරි අයිටම්ස් ෆැන්සි අයිටම්ස් දෙකම එකතු කරලා ලස්සනම ලස්සන ගිෆ්ට් බොක්ස් ලංකාවේ ඕනෙම තැනකට ඩෙලිවර් කරගන්න පුළුවන් අපිට කියලා. ඉතින් ඔයා අපේ චැනල් එකට අලුත් කෙනෙක් නම් මං ඔයාගෙන් ආදරෙන් ඉල්ලනවා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් මං ඔයාලට මතක් කරන්නම් කොහොමද ඕඩර් එකක් දාගන්නේ කියලා. අපි ඕඩර්ස් බාරගන්නේ WhatsApp එක හරහා. ඉතින් ඔයාලට පුළුවන් අපේ WhatsApp number එක 0707 49 54 234 කියන නම්බර් එකට WhatsApp message එකක් දාලා ඔයාගේ ඕඩර් එක ප්ලේස් කරන්න. ඉතින් ඔයා රට ඉන්න කෙනෙක් වුණත් ඔයාට පුළුවන් ඔයාගේ ලංකාවේ ඉන්න ආදරණීයන්ට ඔයාට ඔයාගේ බජට් එකට ගැලපෙන විදිහට ඕනෙම ගිෆ්ට් බොක්ස් එකක් හදලා යවන්න අපි හරහා. ඉතින් විශ්වාසයෙන් ලංකාවේ ඕනෙම තැනකට ගිෆ්ට් බොක්ස් අපිට කියලා ඩෙලිවර් කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලාගෙන යන ඔයාගෙන් ආදරෙන් ඉල්ලනවා නැවතත් අපේ YouTube channel එක subscribe කරන්න කියලා. ඒ වගේම ඔයාලා තව ආස අයිටම්ස් මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් එකක් විදිහට ඒක දාන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි ළඟ අයිටම්ස්, ස්ටේෂනරි අයිටම්ස් සහ ෆැන්සි අයිටම්ස් ගොඩක් වර්ග තියෙනවා. මේ වීඩියෝ එකේ පෙන්නන්නේ අපේ ස්ටොක් එකට අලුතෙන් ආව කීපයක් විතරයි. ඉතින් ඔයාලට පුළුවන් අපේ WhatsApp number එකට මැසේජ් එකක් දැම්මොතින් අපේ කැටලොග් එක හරහා ඔයාට පුළුවන් අයිටම්ස් වල ෆොටෝස් වගේම ප්‍රයිස් එකත් ලේසියෙන්ම බලන්න. ඊට පස්සේ කැටලොග් එක හරහාම ඔයාගේ ඕඩර් එක ලේසියෙන්ම දාන්න පුළුවන්. ඉතින් ඒ වගේම මතක් කරනවා ඔයාලට අපේ ඕඩර්ස් දාන්න පුළුවන් WhatsApp එක හරහා විතරයි. ඉතින් මම කැටලොග් ලින්ක් එක සහ අපේ Facebook page එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ සහ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් අපේ Facebook page එක පැත්තෙත් එන්න. ඒකේ කස්ටමර් ෆීඩ්බැක්ස් ඔයාලට ඕන තරම් බලන්න පුළුවන් සහ Facebook page එක ෆලෝ කරන්නත් අමතක කරන්න එපා කියලා ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම අපේ YouTube channel එකත් subscribe කරලා කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලට නැවතත් මතක් කරනවා ඔයාලට ඔයාලගේ ලංකාවේ ඕනිම තැනක ඉන්න කෙනෙක්ට ලංකාව ඇතුළත ඉන්න කෙනෙක්ට අපෙන් ගිෆ්ට් බොක්ස් සහ මේ අයිටම්ස් ඔයාගේ පාවිච්චියට හරි ඔයාට ලංකාවේ ඕනෙම තැනකට ඩෙලිවර් කරගන්න පුළුවන්. ඩෙලිවර් චාර්ජස් ගැන ගොඩක් අය අහනවා. ඩෙලිවර් චාර්ජස් ඔයාගේ ආසන්නම නගරය අනුව ඩෙලිවර් චාර්ජ් එක වෙනස් වෙනවා. ඉතින් ඔයාට පුළුවන් අපේ WhatsApp number එකට මැසේජ් එකක් දැම්මට පස්සේ ඔයාගේ ආසන්නම නගරයත් එක්ක දාන්න. එතකොට අපි ඔයාට ඩෙලිවර් චාර්ජ් එක හරියටම කියනවා. එහෙනම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්..